මෙයා කන් බේබි. එනවා බැලෑ. කියන බැල හදෙන් අද තමයි මාත් අද දැන් කවුද තියෙන්නේ ගර්ල්ස් දෙන්නෙක් තමයි මෙතන. අයියෝ වෙනසක්. ගෑනුන්ටත් වේග අස්සට රින් ගන්නවා නේද? ඔව් මැඩම්. කොල්ලෙක් දැකපු කාලයක් මතක නෑ මියා. අද ඇපොයින්ට්මන්ට් එකක් නෑ. ඔක්කොම ගර්ල්ස්ලා ඉන්නේ. ෂි. මලු විකාර ගෑනු. අඳුරන්නේ නැති නම්බරයක් කවුද දන්නේ නෑ. හෙලෝ. මියා ඛලීෆා සැලූන්. ඔව් හෙයා කට් එකකටද? බෝයි කෙනෙක්ද? කීයකටද බබෝ දාන්න ඕන? ඔව් හතටද? මේ ඔයා ඉන්න පැත්තේ ඔව් අන්න අන්න කපන. ටී එකක් කපන. හරි අපිට කපන්න පුළුවන්. මේ කොල්ලෙක් එනවා කිව්වා මැඩම්. වාව් එනවා කිව්වද සෝ කීයටද එනවා කිව්වේ? හතර මැඩම් එනවා කිව්වේ. එන්නේ. මම තමයි ඇපොයින්ට්මන්ට් එක දාපු එක්කෙනා. එයා කට් එක නෑ එයා ඇවිල්ලා. යන්න යනවා දැන්. එන්නේ යන්න කටිය. එයා කට් එකත් කටිය ඕනේ. ඔව්නේ. ඇයි මෙච්චර පරක්කු වුනේ? ගර්ල්ෆ්‍රෙන්ඩ් බලන්න ගියාද? මල ජල කෙල්ලෝ අසල කට්ටිය මම මට ගහලා දෙන්න. මියා බේබි කමින්. එනවා මැඩම්. මේ ලස්සන කට් එකක් ගහලා දෙන්න. මල්ලි කපලා ඉවරයි ඔයාට. මොනේ පොඩ්ඩක් කකුළු කුළු වගේ තිබ්බා. දැන් නම් ඉතින් ලස්සනයි බබා. මැඩම් කපලා ඉවරයි. ඔව් මියා බේබි. එහෙනම් තියෙන්නේ මගේ වැඩේ තමයි. මසාජ් එකක් දාමු. නෑ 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 මට පරක්කු වෙනවා. ඉතින් කරන්න එපා බබා. එහෙනම් මසාජ් එකක් දාමු අනිවාර්යයෙන්ම. පොඩ්ඩක් ඉවසන් එනකොට ලස්සනට දාලා මසාජ් එක. නැති. අනේ පොඩ්ඩක් ඉවසන්න. අද දෙන්නම් අපි නියම මසාජ් එක. මීට කලින් කොහෙවත් කරලා නැති මසාජ්. දැන් ඇති දැන් ඇති. පොඩ්ඩක් ඉවසන් ඉන්න පැටියෝ. පොඩ්ඩක් ඉවසන් ඉන්න. ෂා දැන් තමයි නියම. මේ මොකද ඔය කරන්නේ? මම මේ මෙතන මසාජ් එකක් දාන කකුලට. මොන සමනලෙක්ද මේ? සමනලු මෙහෙම තමයි පැටියෝ. චී මල පරිසරයක්..